නමුත් ඔබට මහා සංඝයා මුණ ගැහෙන්නේ පින්වතුනි බුද්ධෝත්පාද කාලයක පමණයි. සසරක් බැලුවොත් මේ සාරාසංඛ්‍යෙය කල්ප ලක්ෂයටම මහා සංඝයා මුණ ගැහිලා තියෙන්නේ උපරිම අවස්ථා 28යි. අද හැමදාම එනවා වෙන්න පුළුවන්, හැමදාම දකින්නවා වෙන්න පුළුවන්. නමුත් සසරක් එක්ක බැලුවම මේක අතිශය දුර්ලභ අවස්ථා. ඒ නිසා දුර්ලභ බැවින් දරුවටත් එහෙමනේ කලාතුරකින් එන නිසානේ හැදුවේ. නමුත් ඊට වඩා දුර්ලභයි භික්ෂුවක් මුණ ගැහෙනවා කියන එක. අපි දළදා වඳින්න ගිය වෙලාවේ පොලිම දැකලා මං කිව්වා අනේ දවස් දෙක තුනක් ඉන්න ඕනේ පොලිමේ කියලා. ඒක ස්වාමීන් වහන්සේ කෙනෙක් පිටිපස්සෙන් කිව්වා. ස්වාමීන් වහන්සේ ඉතින් ඔතනට එන්න කල්ප ගණන් බලන් ඉන්න එපා කියලා. කතාව හරිනේ. කල්ප ගණන් බලන් ඉන්න ඕනේ බුදුවරයෙක් පහළ වෙනකන්. හරි, පහළ වුණාට පස්සේ දවස් දෙක තුනක් පොලිමේ ඉන්න එක පාඩු නෑ. මොකද දන්ත ධාතුවක් වෙන්නේ බුදුවරයෙක් ලෝකේ පහළ වෙන්නට එපා. ඒ නිසා පොලිමේ ඉන්න අය සිහි කරන්නට ඕනේ මේක කල්ප ගණන් බලන් ඉඳලා ලැබිච්ච අවස්ථාවක්. දවස් දෙකක් ප්‍රශ්නයක් නෑ. ඒ වගේ තමයි මතක තියාගන්න. නිවසට භික්ෂුවක් වඩිනවා කියන එක හිතන්නට ඕනේ සම්මුඛ වෙනකොට මේ කල්ප ගානකින් තමයි අධි සීලයක් රකින්න කෙනෙක් හමු වෙන්නේ අපිට. පෘථග්ජන වුණත් අධි සීලය ලැබෙන්නේ බුද්ධෝත්පාදේ විතරයි. පසේ බුදුවරු අධි සීලය රකිනවා. නමුත් අන්න සමාදන් කරවන්නේ නෑ. පසේ බුදුවරු එහෙම ලොකුවට අපිට හැමතිස්සෙම හම්බ වෙන්නේ නෑ. සංඝයා බුද්ධෝත්පාද කාලයක හම්බ වෙන්න පුළුවන්. ඒ නිසා මතක තියාගන්න. ඒ සංඝයා නිවසට එනකොට මේක සසර දුර්ලභ අවස්ථාවක්. ඒ නිසා සුදුසුයි මේ දානය පූජා. ඒ නිසා තමයි කියන්නේ පාහුනේය. කොච්චර ලස්සන ගුණ පදයක්ද නේ. පාහුනේය යනු තමන්ගේ ප්‍රිය ඥාතීන් වෙනුවෙන්, කලාතුරකින් එන ඥාතීන් වෙනුවෙන් පවා සකස් කළා වූ දානය, ආහාරය, ප්‍රණීත භෝජනය ඔවුන්ට නොදී හෝ ඔවුන්ට දෙන්න ප්‍රථමයෙන් සංඝයාට දෙන්නට සුදුසු බැවින් ඒ සංඝ රත්නය පාහුනේයයි. ඒ බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ තමන්ගේ ශ්‍රාවකයෝ ගැන. ආහුනේය පාහුනේය. ඇයි මේ බොහෝ දුර සිට ඇවිල්ලා දෙන්නට සුදුසු? ඇයි මේ දරුවන්ට දෙන්නට යන එක පවා දෙන්නට සුදුසු? මොකක් නිසාද? ඒ මහා සංඝ රත්නය දක්ඛිණෙයයි. දක්ඛිනා දක්ඛිනා කියලා කියන්නේ අපි සංස්කෘතයෙන් දක්ෂිණාව කියලා. දක්ෂිණාව කියලා කියන්නේ පින්වතුනි, පින්පව් අදහාගෙන පරලෝකයක් විශ්වාස කරගෙන නිවනක් පතාගෙන දෙන්නා වූ දානය. කර්මඵල විශ්වාසයෙන් දෙන්නා වූ දානයට කියනවා දක්ෂිණාව.